ඔසුගුණ වරුණ දෙලුම් පියුනිකා ග්‍රනේටම් යන උද්භිද විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන දෙලුම් සංස්කෘත භාෂාවෙන් ලාටිම, දන්තබීජ, ලෝහිත පුෂ්පක, රත්තබීජ යන නම් කිහිපයකින් හඳුන්වනු ලබනවා. සුවඳවත් වූ සහ රක්තවර්ණ පුෂ්ප ඇතිහෙයින් සහ දත්වල හැඩය කන්නා බීජ ඇතිහෙයින් එම නම් දෙලුම් සඳහා සංස්කෘත භාෂාවේදී භාවිත වනවා. පර්සියාව නිජභූමිය කරගත් දෙලුම් අප්‍රිකාව, ඉන්දියාව මෙන්ම ශ්‍රී ලංකාවේද ඉතා හොඳින් වැඩෙන ශාඛයක්. බියලි කලාපයේ ඉතා සරු ඵලදායක් ලැබෙන දෙලුම් ව්‍යාපාරික වගාවක් ලෙසද සිදු කෙරෙනවා. දෙලුම් පැණි රස සහ ඇඹුල් රස ලෙස ප්‍රභේද දෙකක් පවතින අතර තවත් ප්‍රභේදයක් පැණි හා ඇඹුල් රස මිශ්‍ර වී ඵල හට ගන්නවා. දෙලුම් ශාඛයේ කඳ කටු සහිතයි. මීටරයක් දෙකක් පමණ උසට වැවෙන දෙලුම් ශාඛයේ පත්‍ර තරමක් සිහින් වන අතර දිගටි ඕවලාකාර හැඩයකින් යුක්ත වෙනවා. වසරකට දෙවරක් තුන්වරක් පමණ දෙලුම් මල් හට ගන්නවා. මේ දෙලුම් ශාඛයේ ඖෂධීය ගුණය පැහැදිලි කරන නවින්න බණ්ඩාරනායක ආයුර්වේද පරීක්ෂණායතනයේ වෛද්‍ය සම්පත් අත්තනායක මහතා. දෙලුම් ගෙඩියේ ලෙලි, ඇට, ඉස්ම, දෙලුම් ගසේ කොළ, පොතු මුල් ඖෂධ සඳහා යොදා ගන්නවා. දෙලුම් ගෙඩියේ ලෙලි තම්බා බීමෙන් ලේ යන අර්ශස් රෝගය සුවපත් කරගත හැකි. දෙලුම් ලෙලි පුළුස්සාගත් අළු වලින් දත් මැදීමෙන් විදුරු මස් වලින් ලේ යාම නතර කරගත හැකිය. ගෙඩියේ ඇට මිරිකා ලබාගත් යුෂ බීමෙන් ආහාර අරුචිය නැති කරගත හැකි අතර ශරීර ශක්තිය වර්ධනය කිරීමට එය වටිනා ඖෂධයකි. දෙලුම් පොතු තැඹූ වතුර පටිපණුවන් හැලීමට යොදාගනු ලබයි. දෙලුම් කොළ තම්බා සේදීමෙන් ඇස් රතුවීම හා ඇස්වල පවතින දැවිල්ල නැති කරගත හැකිය. නාසයෙන් ලේ යන අවස්ථාවලදී දෙලුම් මල් යුෂ බිඳුවක් හෝ දෙකක් නාසයට මාත්‍රාව අනුව දැමීමෙන් එය නවත්තාගත හැකිය. පළතුරක් ලෙසට ආහාරයට ගන්නා දෙලුම් ශරීරයේ ඇති කොලෙස්ටරෝල් අඩු කරනු ලබයි. සම පැහැපත් වේ. ඇස්වල දීප්තිය ඇති කරයි. දෙලුම් වැඩිපුර ආහාරයට ගැනීමෙන් ශරීරයේ ඇති ස්ථූල භාවයේ අඩුවන බවට ඉතාම විශ්වාසයක් පවතී. උසුගුණ වරුණා